අයිබුවන් අද අපි කතා කරන්නේ පිටසක්වල යානා ගැන. පිටසක්වල යානා යනු අප කුඩා කල සිට අසා ඇති දෙයක්. හඳුනා නොගත් පියාසර වස්තුන් UFO ලෙසත් මේවා හඳුන්වනවා. මානව ඉතිහාසයේ බොහෝ කාලයක් අහසේ අමුතු වස්තුන් දකින බව මිනිසුන් කියා සිටියද UFO යනු නව යෙදුමක්. එහි අරුත හඳුනා නොගත් පියාසර වස්තුන් යන්නයි. මෙම යෙදුම මුලින්ම 1950 ගණන්වල දර්ශනය වූ අද්භූත වස්තුන් හැඳින්වීමට යෙදුණා. මෙම අද්භූත වස්තුන් පියාඹන පියස ලෙස හැඳින්වුවා. මේට හේතුව බොහෝ දර්ශනවල පාවෙන තැටි හරිත වස්තුන් විස්තර කර ඇති බැවින්. UFO යන පදයේ මුලින්ම යෙදුනේ මිනිසුන් අහසේ දකින ඕනෑම නොදන්නා වස්තුවක් සඳහායි. නමුත් එය ඉක්මනින් වෙනත් ග්‍රහලෝක වලින් පැමිණ වස්තුන් යයි සිතන්නට වුණා. UFO ඇත්තටම වෙනත් ලෝක වලින් පැමිණි යානාවේ පිටසක්වල ජීවීන් පිළිබඳ දැඩි සාක්ෂි කිසිදා නොතිබුණද ඒවා 100% බැහැර කර නොහැකි බව විද්‍යාඥයන්ගේ අදහසයි. සමහර අය විශ්වාස කරන්නේ UFO ඇත්ත වශයෙන්ම පිටසක්වල අමුත්තන් විසින් පියාසර කරන වෙනත් ග්‍රහලෝක වලින් පැමිණෙන වාහන බවයි. තවත් සමහරුන් මෙම අද්භූත පාවන යාත්‍රා පැමිණ මිනිසුන් පැහැරගෙන ගිය බවද කියා සිටිති. UFO පිළිබඳ අප සතුව ඇති බොහෝ වාර්තා පැමිණෙන්නේ ඔවුන් මින් පෙර දැක ඇති කිසිදු ගුවන් යානයක් මෙන් නොවන හෝ අමුතු හැසිරීමක් සහිත පියාඹන වස්තුන් වශයෙන්. ඉතින් UFO ස්වභාවයෙන්ම පිටසක්වල ජීවීන්ද? මෙම සංසිද්ධීන් පිළිබඳව විද්‍යාත්මක අධ්‍යයන විශාල සංඛ්‍යාවක් සිදු කර නොමැති අතර විවිධ රජයන් ඒවා පිළිබඳ සොයා බලා ඇත. UFO පිටසක්වල යානා නොවේ නම් ඒවා මොනවාද? බොහෝ UFO නිරීක්ෂණවලදී මිනිසුන් UFO ලෙස විශ්වාස කරන්නේ ඇත්ත වශයෙන්ම ගුවන් යානා වලාකුළු වැනි සමහර වස්තුන් හෝ සාමාන්‍ය ලෙස දීප්තිමත් ලෙස පෙනෙන උල්කාපාත ග්‍රහලෝක වැනි ආකාශ සිද්ධීන්. සමහර සිද්ධීන් ඒවා විමර්ශනය කිරීමෙන් පසුව පවා හඳුනා ගැනීමට නොහැකි වී තිබෙනවා. නමුත් විද්‍යාඥයින් විශ්වාස කරන්නේ ඒවායේ බොහෝමයක් මිනිසුන් සරලව හඳුනා නොගත් වඩාත් පොදු වස්තුන් බවයි. UFO එකක් පිළිබඳ වඩාත් ප්‍රසිද්ධ දර්ශනය 1947 දී නිව් මෙක්සිකෝවේ රොස්වෙල්ලෙහිදී සිදු වුණා. 1947 ගිම්හානයේදී දේශීය ගොවියෙකුට තනබිමක අමුතු සුන්බුන් ගොඩවල් හමු වුණා. අසල පිහිටි රොස්වෙල් හමුදා ගුවන් කඳවුරේ නිලධාරීන් කියා සිටි සුන්බුන් හුදෙක් කඩා වැටුණු කාලගුණ බැලුණු එක සුන්බුන් බවයි. අවසානයේදී 1990 ගණන්වලදී රජයේ වාර්තාවකින් හෙළි වූයේ කඩා වැටුණු වස්තුව කාලගුණ බැලුණක් නොවන නමුත් ඇත්ත වශයෙන්ම එය නිරීක්ෂණ උපකරණයක් වන අතර එය ප්‍රොජෙක්ට් මොගල් නම් බොහෝ විට බැලුන් භාවිතා කර ඉහළ රහස් මෙහෙයුම් සිදු කරන කොටසක් බවයි. ඒ අනුව එය නියත වශයෙන් මිනිසා සැදුවක් වුණා. ව්‍යාසර වස්තු දර්ශන දුසිම් දහස් ගණනක් බලා සිටියද එක්සත් ජනපද බුද්ධි වාර්තාවක් පැවසුවේ බොහෝ දේ පැහැදිලි කළ නොහැකි නමුත් සමහර ඒවා පිටසක්වල අභ්‍යාසකාශ යානා විය හැකි බවයි. වර්ගීකරණය නොකළ වාර්තා පවසන්නේ පර්යේෂකයන්ට පැහැදිලි කළ හැකි 2004 සිට 2021 දක්වා කාලය තුළ එක්සත් ජනපද රජයේ නිලධාරීන් සහ මූලාශ්‍ර විසින් UFO දර්ශන 144ක් වාර්තා වී ඇති බවයි. ඉන් එකක් පමණක් හමුදා පුහුණු ක්‍රියාකාරකම් වලදී සිදු දර්ශනයකි. ඒවයින් 18ක් සමහර විවිධ කෝණවලින් නිරීක්ෂණය කරන ලද අතර අසාමාන්‍ය චලනයක් හෝ පියාසර ලක්ෂණ පෙන්눔 කරන බව ඉන් පෙනී ගොස් ඇත. ඒවා දුටු අය මවිතයට පත් කළ අතර ඉහළ උසක අධික සුළං ඇති විටත් නිශ්චලව සිටීම මෙන්ම හඳුනාගත හැකි බල ශක්තියක් ඒවා යොදාගෙන නොමැති වීම මෙන්ම අධික වේගයකින් ගමන් කිරීමද මෙම පියාඹන වස්තුන් වල පොදු ලක්ෂණ බවට පත්ව තිබෙනවා. මෙම 144න් සමහරක් කුරුල්ලන් ඩ්‍රෝන යානා වැනි ස්වභාවික මිනිසා විසින් නිර්මාණය කරන ලද ඒවා වුණා. සමහර ඒවා මිනිසා විසින් නිපද වූ රේඩාර් අවුල් කිරීමට යොදාගත් ඒවා වුණා. අනෙක් ඒවා රහසිගත එක්සත් ජනපද ආරක්ෂක පරීක්ෂණ හෝ රුසියාව හෝ චීනය විසින් නිර්මාණය කරන ලද නොදන්නා උසස් තාක්ෂණයකින් සහිත යානා වුණා. අනෙක් ඒවා මොනවාද යන තීරණය කිරීමට වඩා දියුණු තාක්ෂණයක් අවශ්‍ය බව පෙනී ගියා.
විශේෂිත පැහැදිලි කිරීමට සිද්ධීන් ආරෝපණය කිරීමට දැනට අපගේ දත්ත ප්‍රමාණවත් නොවන බව විද්‍යාඥයන් පවසනවා. මේවා ඔවුන්ට තර්ජනයක් විය හැකි බව හමුදා සහ බුද්ධ්‍යංශ ප්‍රධානීන් පවසනවා. හඳුනාගත් හෝ හඳුනා නොගත් ඕනෑම ගුවන් වස්තුවකින් ආක්‍රමණයක් පිළිබඳ වාර්තා ඉතා බැරෑරුම් ලෙස සැලකෙන බවත් ඒවා එකින් එක විමර්ශනය කළ යුතු බවත් ඇමරිකානු විද්‍යාඥයන්ගේ අදහස. මේ අනුව UFO සේත් නොමැතිනම් හඳුනා නොගත් ව්‍යාපන වස්තුන් පිළිබඳ 100% නිවැරදි නිගමනයකට මේ වන විට පැමිණීමට නොහැකි වී තිබෙනවා. ඒවා බැහැර කිරීමට මෙන්ම ඒවා අතිශයින්ම සත්‍ය බව පිළිගැනීමටවත් දුෂ්කර කාර්යයක් බවට පත් වී තිබෙනවා. තවදුරටත් මේ පිළිබඳ විමර්ශන සිදුවන බවයි ඔවුන්ගේ අදහස.